අපි හලෝ රිසර්ච් එකේ lesson 2 එක මෙතන බලන්න handout 2 එක විදිහට තමයි LMS එකේ තියෙන්නේ sessions වලින් ගත්තොත් පස්වෙනි එකේ ඉඳන් කරපු ටික තමයි හලෝ මෙතනදී අපි කතා කරන්නේ. එතකොට මෙතන හලෝ මුලින්ම අපි කතා කරනවා problem formulation එක. එතකොට මෙතනදී problem එක අපි research problem එක වැරදියට define කරෝතින් අපේ entire research එකම fail වෙනවා කියලා තමයි අපි කියන්නේ. ඒ කියන්නේ සම්පූර්ණ රිසර්ච් එකම පදනම් වෙන්නේ අපේ රිසර්ච් ප්‍රොබ්ලම් එක හරියට අපි ඩිෆයින් කරනවද කියන එක මත. එතකොට අපිට රිසර්ච් ප්‍රොබ්ලම් එක ෆෝමියුලේට් කරන්න අපිට ඕන වෙනවා රිසර්චර්යි ක්ලයන්ට්ටුයි අතර හොඳ කමියුනිකේෂන් එක. ඒ වගේම තමයි රිසර්චර් ක්ලයන්ට්ගේ එන්වයරන්මන්ට් එක අවබෝධ කරගන්න ඕන. ඊළඟට රිසර්චර් තියෙන possible alternative causes තියෙන ඒවා අයිඩෙන්ටිෆයි කරගන්න ඕන. ඒ වගේම decision problem එක define කරලා ඒක මත agree වෙන්න ඕන. මේ සරල තේරුම මේ කියන්නේ ඔයාලට තේරෙයි මෙතන මොනවද මේ අදහස කියලා මම මේක කතා කරගෙන යන්න. මෙතනදී එතකොට අපි මුලින්ම සාමාන්‍යයෙන් කරන්නේ මාකටිං රිසර්ච් ප්‍රොබ්ලම් එක ඩිෆයින් කරනවා අපි බැලුවොත් රිසර්ච් ප්‍රොබ්ලම් එකක් කියන්නේ මොකක්ද කියලා ඒක broad statement of general problem and identification of the specific components of the marketing research problem. Marketing research problem එකේ specific components identify කරගන්න අපි ලියන broad statement of the general problem එකේ broad statement එකක් තමයි මේ problem definition එක කියලා කියන්නේ. අපි කියනවා මෙතනදී this should be clearly, accurately and adequately identified and defined to design and conduct marketing research properly. Market research එක හරියට අපිට කරගන්න නම් අපේ problem එක clearly හරි විදිහට ඇඩිකේට් විදිහට අපි හඳුනාගෙන ඒක ඩිෆයින් කරලා තියෙන්න ඕනි කියලා අපි කියනවා. එතකොට ප්‍රොබ්ලම් ඩෙෆිනිෂන් එක මත තමයි අපේ අනිත් රිසර්ච් එකේ සියලුම ඇක්ෂන්ස් පදනම් වෙන්නේ. එතකොට අපි කියනවා ප්‍රොබ්ලම් එකක් well defined is half solved. ඒ කියන්නේ අපි හරියට රිසර්ච් ප්‍රොබ්ලම් එක ඩිෆයින් කරගෙන තියෙනවා නම් රිසර්ච් එකේ භාගයක්ම අපි කරා කියන එක තමයි මෙතනදී කියන්නේ. හරිද? එතකොට අපි බැලුවොත් ප්‍රොබ්ලම් ඩෙෆිනිෂන් ප්‍රොසෙස් එකේ අපිට තියෙන මුලින්ම ප්‍රොබ්ලම් ඩෙෆිනිෂන් එක ඊට පස්සේ ප්‍රොබ්ලම් එකට අප්‍රෝච් එක මෙතනදී අපි බැලුවොත් ප්‍රොබ්ලම් ඩෙෆිනිෂන් එකේ අපිට ඉන්වෝල්ව් වෙන ටාස්ක් මොනවාද කියලා එකක් තියෙනවා ඩිස්කෂන් with the decision maker ඊළඟට එක්ස්පර්ට්ස්ලාත් එක්ක ඉන්ටර්වියුස් ඊළඟට සෙකන්ඩරි ඩේටා ඇනලිසිස් එකක් කරන්න පුළුවන් ඊළඟට ක්වොලිටේටිව් රිසර්ච් එකක් කරන්න පුළුවන් ඒව through අපි ප්‍රොබ්ලම් එකේ එන්වයරන්මන්ටල් කන්ටෙක්ස්ට් එක හඳුනාගෙන මැනේජ්මන්ට් ඩිසිෂන් ප්‍රොබ්ලම් එක හඳුනාගෙන මැනේජ්මන්ට් ඩිසිෂන් ප්‍රොබ්ලම් එක අපි කන්වර්ට් කරගන්නවා මාකටිං රිසර්ච් ප්‍රොබ්ලම් එකකට. හරිද? එතකොට මෙතන කතා කරොත් මුලින්ම අර ටාස්ක් ඉන්වෝල්ව් ටික මෙතන ටාස්ක් ඉන්වෝල්ව් වල මුලින්ම අපි කරන්නේ ඩිස්කෂන් with the decision maker. මෙතනදී අපි කියනවා needs to understand the capabilities and limitations of the research. research එකේ capabilities උයි limitations උයි මොනවාද කියලා අඳුනා ගන්න ඕනේ decision maker. හරිද? ඊළඟට provides info relevant to management decisions but it cannot provide solutions. ඒ කියන්නේ දැන් research එකක් provide කරනවා information relevant to management decision. management decision ගන්න relevant වෙන information research එක provide කරනවා. හැබැයි ඒවෙන් ඒ කියන්නේ research එකෙන් solution එකක් provide කරන්න බෑ. relevant information තමයි අපි දෙන්නේ. The researcher needs to understand the nature of the decision the manager face. එතකොට මැනේජර්ට තියෙන decision එක කියන්නේ මැනේජර් face කරන decision එකේ ස්වභාවය researcher understand කරගන්න ඕනේ, identify කරගන්න ඕනේ.
අපි ඊට පස්සේ කියනවා it is necessary that the researcher interact directly with key decision maker. එතකොට researcher හරියටම decision maker කියන්නේ key decision maker එක directly interact කරන්න ඕනි කියලා. ඊළඟට අපි කියනවා the problem audit ප්‍රොබ්ලම් ඔඩිට් එකක් අපි මෙතනදි කරනවා. ඒ ප්‍රොබ්ලම් ඔඩිට් එකක් කියන්නේ මොකක්ද බැලුවොත් අපි කියනවා මේක අපිට ප්‍රොවයිඩ් කරනවා ෆ්‍රේම්වර්ක් එකක් for interacting with the decision maker and identifying the underlying causes of the problem. ඒතර ප්‍රොබ්ලම් ඔඩිට් එකක් කියලා කියන්නේ මොකක්ද? අපිට ෆ්‍රේම්වර්ක් එකක් අපි ඒක හරහා අපිට වෙන්නේ අපේ decision maker එක්ක interact කරන්න අපිට පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ප්‍රොබ්ලම් එකේ කෝසස් අන්ඩර්ලයින් වෙලා තියෙන කෝසස් මොනවාද කියලා අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙනවා. අපි සරලවම කිව්වොත් comprehensive examination of a marketing problem with the purpose of understanding its origin and nature. marketing problem එකේ origin එකයි nature එකයි හඳුනා ගන්න කරන comprehensive examination එකක් තමයි මේ problem audit එක කියලා කියන්නේ. ඊළඟට අපි කතා කරනවා මෙතන තියෙන problem audit එක ඊට පස්සේ අපිට කියනවා problem audit involves discussion with the decision maker on. ඒ කියන්නේ problem audit එක දැන් decision maker එක discuss කරද්දි මෙන්න මේ දේවල් involve වෙනවා කියලා තමයි කියන්නේ. The events that led to the decision that action is needed or the history of the problem. අපි කියනවා මෙතනදී the events that led to the decision. decision එකට lead වුණ events ඒ වගේම problem එකේ history එක ඔය කියන ඒවා අපි discuss කරන්න ඕනි. උදාහරණයක් විදිහට ගත්තොත් අපි මොන හරි outlet එකක් අලුතෙන් open කරනවා ඊට පස්සේ outlet එක open කරාට පස්සේ ඒකේ sales drop වෙනවා. එහෙනම් ඒ sales drop එකට අපි reasons මොනවාද කියලා හොයලා බලන්න ඕනි. හරිද? ඊළඟට alternative courses of action available to the decision maker. decision maker ට තියෙන alternative courses අපි කතා කරන්න ඕනි. ඒ කියන්නේ ඒවා ගැන බලන්න ඕනි මේ problem audit එකක් කරද්දී. අපි උදාහරණයක් විදිහට ගත්තොත් දැන් මම කිව්වා අලුත් outlet එකක් open කරාම sales drop එකක් එනවා. sales අඩු වෙනවා. එතකොට මේ sales drop එකකින් අපි බලන්න ඕනි ප්‍රොමෝෂන්ස් කරලා තියෙන්නේ කොහොමද ඊළඟට prices reduce කරලා නිසාද එහෙම නැත්නම් මේගොල්ලෝ quality එක enhance කරන්න ගිහින්ද මෙහෙම වෙලා දින් ඒ විදිහට තියෙන්න පුළුවන් alternative courses අපි මේකෙදි හොයන්න ඕන. එතකොට මේකට අපිට qualitative research එකක් කරලා වුණත් මේවා හොයාගන්න qualitative කියන්නේ මොකක් හරි ඒගොල්ලෝගේ එක කතා කරලා interviews තියලා අපිට මේක ගැන හොයාගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්න ඕනි දෙයක් තමයි the criteria that will be used to evaluate the alternative courses of action. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලා කියවනේ alternative courses of actions promotion හරි price reduction හරි ඒ වගේ ඒවා තියෙනවා කියලා. ඒවා evaluate කරන පාවිච්චි කරන criterias මොනවාද කියලා මේ problem audit එකේදී decision maker එක්ක කතා කරන්න ඕනේ. ඊළඟට actions that are suggested based on the research findings. ඒ වගේම research finding එකේදී based on actions that are suggested based on the research finding එකෙන් based on actions ගැන කතා කරන්න ඕනි. ඒ වගේම තමයි decision maker ගේ questions වලට answer කරන්න ඕනි informations අපි දෙන්න ඕනි the information needed to the answer the decision makers questions. ඊළඟට the manner in which decision maker will use each item of info in decision making. ඊළඟට decision maker කොහොමද මේ information එයාගේ decision making එකේදී පාවිච්චි කරන්න කියන එක අපි කතා කරන්න ඕනි. ඒ වගේම තමයි the corporate culture as it relates to the decision making. අපි ඊළඟට corporate culture එක ගැන කතා කරන්නේ මොකද corporate culture කියන එක decision making එකට බලපාන නිසා. ඔන්න ඔය ටික තමයි අපි කියන්නේ problem audit එකකදී decision maker එක කතා කරද්දී involve වෙන්න ඕනි කියලා. ඊළඟට අපි කියනවා it is important to perform a problem audit because decision making in most cases has only a vague idea of what the problem is. The researchers should treat the underlying causes, not merely address the symptoms. එතකොට අපි මෙතනදී කියනවා problem audit එකක් perform කරන එක අපිට ගොඩක්ම වැදගත්. මොකද එතනදී අපිට
අර ගොඩක්ම අයිඩියා එක ගත්ත හැකි මේකට ඒ කියන්නේ මොන හරි ප්‍රොබ්ලම් එකක් වුණා නම් ඒකට මොනවාද වෙන්න පුළුවන් වුණ ඇක්ෂන්ස් හරි ඊට පස්සේ ඒවා ඩිසිෂන් මේකින් එකට අදාළ වෙන්නේ කොහොමද ඒ විදිහට කියන එක අපිට දැනගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරනවා to be fruitful the interaction between decision maker and the researcher should be categorized by ඒ කියන්නේ දැන් decision makerයි researcherයි අතර තියෙන interaction එක ඵලදායී වෙන්න නම් අපි කියනවා මෙන්න මේ characters ටික හරියට තියෙන්න ඕනි කියලා. එකක් තමයි communication එක. එයාලා දෙන්නම අතර එකිනෙකාට ideas exchange කරගන්න එක free වෙන්න ඕනි. ඊළඟට cooperation both parties must cooperate parties දෙකම මේකට cooperate කරන්න ඕනි ඊළඟට confidence එකක් තියෙන්න ඕනි ඒ කියන්නේ දෙගොල්ලොම අතර mutual trust එකක් තියෙන්න ඕනි ඊළඟට අපි කියනවා candor කියලා candor කියන එකේ තේරුම තමයි දෙන්නම අතර මුකුත් hidden agendas තියෙන්න බෑ ඊළඟට අපි කියනවා තියෙන්න ඕනි කැරක්ටර් එකක් තමයි closeness. closeness එකේදී කියනවා අපි feeling of the warmth and closeness. ඒ කියන්නේ දෙන්න අතර ටිකක් closeness එක කියන එක තියෙන්න ඕනි. ඊළඟට continuity කියලා කියන්නේ decision makerයි researchයි දිගින් දිගටම continually interact කරන්න ඕනි. එහෙම නැතුව අර සැරින් සැරට නැතුව එහෙම නැතුව දිගින් දිගටම මේ දෙන්න අතර continuity එකක් ඒ කියන්නේ continue විදිහට interaction එකක් තියෙන්න ඕන. ඕක තමයි එතකොට පළවෙනි මේක අපි කතා කරන්නේ decision ඒ කියන්නේ problem definition එකේදී අපිට කරන්න පුළුවන් task වල පළවෙනි මේක තමයි අපි කතා කරේ discussion with decision maker. ඊළඟට අපි කතා කරනවා interviews with industry experts. ඊළඟට ගන්න පුළුවන් action එක තමයි industry experts ලත් එක්ක interviews තියෙන එක. Individuals knowledgeable about the firm and industry may help formulate the marketing research problem. එතකොට experts ලගේ knowledge එක firm එක ගැන experts ලගේ තියෙන knowledge එක industry එක ගැන තියෙන knowledge එක අපිට ගොඩක් උදව් වෙන්න පුළුවන් අපේ research marketing research problem එක develop කරද්දී. එතකොට experts ලා ගොඩක් වෙලාවට firm එක ඇතුළත වෙන්නත් පුළුවන් firm එකකින් එළිය industry එකේ වෙන්නත් පුළුවන්. එතකොට අපිට පුළුවන් experts ලගේ information collect කරගන්න unstructured personal interviews තියන්න. එතකොට අපි දැන් මේ තාම ඉන්නේ අපේ problem එක define කරගන්න තැන. ඒ කියන්නේ අපි තාම research එකට ඇවිල්ලා නැහැ. problem එක define කරගන්න කලින් අපි එතකොට industry experts ලත් එක්ක unstructured personal interviews තියලා එයාලගේ information collect කරගන්න පුළුවන්. ඊළඟට අපි කියනවා it helps to prepare the topics to be covered in the interview. The order of topics questions should not be predetermined. They should decide as the interview progress. ඒ කියන්නේ මෙතනදී අපි කියනවා අර unstructured interviews නේ. එතකොට එහෙම කියන්නේ අපි කලින් determine කරපු questions නෑ. ඒ වෙලාවට මොන හරි topics යටතට කතා කරලා ඒකේ interview එකේ progress එක අනුව දිගින් දිගටම කතා කරනවා කියන එක තමයි කියන්නේ. ඊළඟට අපිට සමහර වෙලාවට දැන් එක්ස්පර්ට්ස් ලගෙන් ඇඩ්වයිසර්ස් එහෙම නැත්නම් එක්ස්පර්ට්ස් ලත් එක්ක මේ ඉන්ටර්විව්ස් තියද්දි අපිට එන්න පුළුවන් ඩිෆිකල්ටිස් තමයි මෙතනදී අපි කතා කරන්නේ. Some individuals who claim to be knowledgeable and are eager to participate may not really possess expertise. ඒ කියන්නේ සමහර වෙලාවට individuals ලා අර knowledge එක තියෙනවා ඊට පස්සේ participate කරන්න ලොකු කැමැත්තක් තියෙන අය සමහර වෙලාවට ගොඩාක්ම expertise ලා වෙන්නේ නැහැ කියලා කියනවා. ඒ වගේම තව එකක් තමයි it may be difficult to locate and obtain the help from expert who are outside the client's firm. සමහර වෙලාවට දැන් clients ලාගේ client ගේ inside කියන්නේ company එකේ ඇතුළත අයගෙන් අපිට තොරතුරු ගන්න එක ලේසියි. හැබැයි client ගේ firm එකකින් එළිය අපිට outside අයගෙන් experts ලාගෙන් තොරතුරු ගන්න ගියාම අපිට එතනදී ගැටලු ඇති වෙන්න පුළුවන්. එතකොට ඔය දෙක තමයි අපිට තියෙන්නේ අපි experts ලගෙන් advice ගන්නවා නම් එහෙම නැත්නම් experts ලගෙන් information collect කර ගන්නවා නම් අපිට ඇති වෙන්න පුළුවන් difficulties. ඊළඟට අපි කිව්වා මෙතනදී බැලුවොත් මේකේ discussions with decision makers එක task එකක් ඊළඟට interviews with experts අපි කතා කරා ඊළඟට අපි secondary data analysis එකකුයි qualitative research එකකුයි කරනවා.
එතකොට මෙතනදී secondary data analysis එකක් කියලා කියන්නේ මෙතනදී අපි කියනවා secondary data කියන්නේ මොනවද කියලා අපි දන්නවා. ඒ secondary data collect කරලා තියෙන්නේ අපේ purpose එකට නෙමෙයි වෙන purpose එකකට. උදාහරණ විදිහට බැලුවොත් අපිට company එකේ කරලා තියෙන sales data ඊට පස්සේ එල computer analysis එකක් කරලා තියෙනවා නම් ඒවා ඒ websites magazines ඔය දේවල් වලින් අපිට secondary data obtain කරගන්න පුළුවන්. They are economical and quick source of background information. ඒවා ගොඩක් economical, ඒ කියන්නේ ගොඩක් cheap විදිහට අපිට හොයාගන්න පුළුවන්. මොකද already collect කරලා තියෙන ඒ වගේම තමයි ඒක අපිට පහසුවෙන් background information collect කරගන්න source එකක් බවට පත් කරගන්න පුළුවන්. Primary data should not be collected until the available secondary data have been collected. Primary data අපි collect කරන්නේ නැහැලු secondary data, ඒ කියන්නේ තියෙන secondary data ටික collect කරන්න කලින්. secondary data තියෙන ඒවා collect කරාට පස්සේ තමයි අපි primary data collect කරනවා නම් collect කරන්නේ. ඊළඟට කරන task එක තමයි qualitative research එක. qualitative research එක කතා කරාම අපි කියනවා unstructured exploratory research methodology based on small samples intended to provide insights and understanding of the problem setting. qualitative research එකකදී අපි මෙතනදී කරන්නේ problem setting, ඒ කියන්නේ problem එක හඳුනා ගන්න, ඒකට උත්තර සපයන්න කැමති කට්ටිය ඉන්නවනේ. ඒ කියන්නේ කැමති අය ඒගොල්ලන්ගෙන් අපි unstructured exploratory විදිහට data collect කරගන්න. ඒගොල්ලන්ගේ insights අපි ගන්න එක තමයි මේ qualitative research කියලා කියන්නේ. ඔයාලා මෙතනදී පටල ගන්න එපා මේ qualitative research කියලා කියන්නේ research type එකක් විතර අපි ඉස්සරහට කතා කරනවා. හැබැයි මෙතන මේ qualitative research එක කියලා කියන්නේ research එක කරන්න කලින් research එකේ problem එක identify කරගන්න කරන qualitative research. ඒ කියන්නේ අපි ගත්තොත් research එකේ background information හොයාගන්න තමයි මේ qualitative research එක කරන්නේ. එතකොට අපි ප්‍රධාන විදිහටම problem definition එකේ කරන ප්‍රධානම task 4 ගැන කතා කළා. ඊළඟට ඔයාලට මතකයි ඒ flow chart එකේ තිබුණා අර task 4න් අපිට problem එකේ environmental context එක එනවා කියලා. environmental context එක කියන්නේ මොකක්ද බැලුවොත් අපි කියනවා the research should analyze the factors that have an impact on the definition of the marketing research problem. research එක analyze කරලා තියෙන්න ඕනි research problem එකට define කරන factors. එතකොට environmental context of problem එකේදී අපි කියන්නේ research problem එක define කරන්න impact වෙන factors අපි researcher ඒවා analyze කරලා තියෙන්න ඕන. ඒ උදාහරණ ගත්තොත් fast information and forecast. ඊළඟට තියෙන resources මොනවාද, තියෙන constraints බාධා මොනවාද. ඊට පස්සේ අපිට තියෙන මේකේ කියන්නේ මේක කරේමෙන් බලාපොරොත්තු වෙන objectives මොනවාද. ඊළඟට මිනිසුන්ගේ බය behavior එක කොහොමද, legal environment එක, economic environment එක, ඊට පස්සේ marketing ඒ වගේම technological environment. එතකොට මේ problem එකේ environmental context එක තමයි අපි මෙතනදී කතා කරන්නේ. එතකොට මේව එකින් එක කතා කරොත් fast information and forecast කියලා කිව්වම අපි කියනවා sales එකට, market share, profit එක, technology එක, demographic lifestyle මේ වගේ ඒවා අපිට උදව් වෙනවලු marketing research problem එක හඳුනා ගන්න. එතකොට අපිට පුළුවන් මේ කියන්නේ මේවා ගැන ඇනලිසිස් එකක් කරන්න ඉන්ඩස්ට්‍රි ලෙවල් එකකින් එහෙම නැත්නම් ෆර්ම්ස් ලෙවල් එකකින්. ඒකෙන් අපිට ෆාස්ට් ඉන්ෆර්මේෂන් එහෙම නැත්නම් ෆෝකාස්ටඩ් data ගන්න පුළුවන්. ඊළඟට resources and constraints ගත්තාම both the resources available such as money and research skills and the constraints on the organization such as cost and time should be considered to formulate the marketing problem of appropriate scope. එතකොට marketing problem එකේ scope එක define කරගන්න අපිට ඒගොල්ලන්ට තියෙන resources ඉදිරියට ගත්තොත් money, research skills කොහොමද කියන එකයි, organization එක අපිට constraint කරන cost එකයි time එකයි අනුව අපි ඒක පදනම් වෙනවා කියලා කියනවා. ඊළඟට time constraint can be important when decisions must be made quickly. Decisions ඉක්මනට ගන්න ඕන නම් අපිට time කියන එක ලොකු constraint එකක් වෙනවා. Other constraints such as those imposed by the client's firm's personnel, organizational structure and culture or decision making style should be identified to determine the scope of the research project. ඊට අමතරව time එකට අමතරව
ක්ලයන්ට්ගේ ඕගනයිසේෂන් එකෙන් එන ගැටලු තියෙනවා නම් ඒගොල්ලන්ගේ ඕගනයිසේෂන් ස්ට්‍රක්චර් එක ඒගොල්ලන්ගේ කල්චර් එක ඩිසිෂන් මේකින් ස්ටයිල් කියන ඒවත් අපිට හඳුනා ගන්න වෙනවා කන්ස්ට්‍රේන්ට්ස් විදිහට රිසර්ච් ප්‍රොජෙක්ට් එකේ ස්කෝප් එක තීරණය කරන්න කලින්. ඊළඟට අපි කියනවා constraints should not be allowed to diminish the value of the research. constraints වලින් research එකේ value එක diminish කරන්න අපි හදාගන්න හොඳ නැහැ. or to compromise the integrity of the research project. කියන්නේ research එකේ තියෙන value එක අපි මේ constraint නිසා diminish කරගන්න. කියන්නේ නැති කරගන්න හොඳ නැහැ කියලා අපි කියනවා. ඊළඟට අපි කතා කරනවා objectives. objectives කියලා සරලවම ගන්නේ organization goals of the organization and of the decision maker must be considered. organization එකේ decision maker ගේ goals මොනවාද කියලා අපි හඳුනා ගන්න ඕන. ඊළඟට අපි කතා කරනවා buyer behavior එක. In most marketing decisions, the problem can ultimately be traced to predicting the responses of buyers to specific actions by marketers. එතකොට ගොඩක් marketing decisions වල problem එකක් trace වෙලා තියෙන්න පුළුවන් buyers ලාගේ responses predict කරද්දී එයා ඒ කියන්නේ මොන හරි specific ඒ කියන්නේ මොන හරි marketing actions වලට buyers ලාගේ response predict කරද්දී ගැටලු ඇති වෙලා තියෙන්න පුළුවන්. එතකොට understanding of the underlying buyer behavior can provide valuable insights to the problem. එතකොට ඒ නිසා එහෙම ගැටලු ඇති වෙන්න පුළුවන් නිසා buyer behavior එක ගැන හරි understanding එකක් ගන්න එක අපිට ගොඩක් වැදගත් කියලා අපි කියනවා. එතකොට මෙතෙන්දී අපි සලකා බලන factors මොනවාද බැලුවොත් අපි number and geographical location of buyers and non-buyers. buyers ලගේ non-buyers ලගේ number එක ඒ කියන්නේ කොච්චරක් ඉන්නවද ඊට පස්සේ geographical locations කොහොමද ඊට පස්සේ ඒගොල්ලන්ගේ demographic characteristics psychological characteristics කොහොමද කියන එක ඊට පස්සේ යාළගේ product consumption habit එක කොහොමද අපේ මොන හරි related product categories එකේ යාලා දක්වන consumption behavior එක කොහොමද කියන එක අපි මේවැදි consider කරනවා. ඊට අමතරව යාලා price sensitive ද නැද්ද? ඊට පස්සේ එයාලගේ buyer preferences මොනවාද ඊට පස්සේ එයාලා media consumption එක මොන media හරහාද එයාලා advertisement එකක් හරි promotion එකක් හරි prefer කරන්නේ ඒ කියන ටික මෙතනදී අපි බලනවා buyer behavior එකේදී ඊළඟට legal environment කිව්වම සරලවම අපි දන්නවා public policies laws government agencies pressure groups ඔය කියන ඒවා අපිට influence කරන්න පුළුවන් ඒ වගේම regulate කරනවා organisation එක වගේම individuals ලවත්. එතකොට මේ අපි ගත්තොත් law එකේ වැදගත්ම වෙනස ඒව බැලුවොත් patent, trademark, trade agreements, royalties, taxes, tariffs කියන ඒවා අපිට ඕගනයිසේෂන් එකට ලීගල් එන්වයරන්මන්ට් එකෙන් බලපානවා වෙන්න පුළුවන්. ඊට පස්සේ ඉකොනොමික් එන්වයරන්මන්ට් එක ගත්තොත් අපි දන්නවා පර්චේසින් පවර් එක, ග්‍රොස් ඉන්කම්, ඊට පස්සේ ඩිස්පෝසබල් ඉන්කම් එක, ඊට පස්සේ ප්‍රයිසස්, සේවිංග්ස්, ජෙනරල් ඉකොනොමික් කන්ඩිෂන්ස් ඔය වගේ සාධක අපිට ඉකොනොමික් එන්වයරන්මන්ට් එකේදී තියෙනවා. ඊට පස්සේ marketing and technological skill කියලා කිව්වහම companies expertise with each element of the marketing mix and its general level of marketing and technological skills affect the nature and scope of the marketing research project. marketing research project එකට බලපානවා කම්පැනි එකේ එක්ස්පර්ටීස් එක මාකටිං මික්ස් එකට තියෙන ඒ වගේම මාකටිං එක ජෙනරල් ලෙවල් එක වගේම ඒගොල්ලෝ කරන ටෙක්නොලොජිකල් ස්කිල්ස් බලපානවා marketing research problem එකට. A firm's marketing and technological skills greatly influence on the marketing programs and the strategies that can be implemented. එතකොට firm එක marketing skills, technological skills ලොකුවටම influence කරනවා ඒගොල්ලන්ගේ marketing programs වලට වගේම එයාලා ගන්න strategies වලට. ඊළඟට අපි environmental context එක කතා කරාට පස්සේ ඒකින් අපි හඳුනා ගන්නවා management decision problem එක ඊළඟට අපි එනවා marketing research problem එකට. එතකොට management decision problem එක අපි ගත්තොත් කියනවා problem confronting the decision maker which ask what the decision maker needs to do. එතකොට management decision problem එකෙන් එන්නේ decision maker කරන්න ඕනි දේ කියන්නේ what the which asks what the decision maker needs to do. decision maker කරන්න ඕනි එක තමයි management problem decision එක කියලා decision problem එක කියලා කියන්නේ මේකෙදි අපි කියනවා මේක action oriented ඒ කියන්නේ මේක actionable
ඒ කියන්නේ කරන්න තියෙන ඇක්ෂන් එකක් ඇක්ෂනබල් කියන්නේ මේක කරන්න තියෙන ඇක්ෂන් එක මැනේජ්මන්ට් එක විසින්. ඊළඟට අපි ගත්තොත් එතනදී අපි කියනවා මෙතනට ඊළඟට අපි සම්බන්ධ කරනවා දැන් මැනේජ්මන්ට් ඩිසිෂන් ප්‍රොබ්ලම් එක කියන්නේ මැනේජර්ස්ලා මොනවද කරන්න ඕන කියන එක. ඊළඟට අපි මෙතෙන්ට සම්බන්ධ වෙනවා මැනේජ්මන්ට් ඩිසිෂන් ප්‍රොබ්ලම් එකේ මාකටිං රිසර්ච් ප්‍රොබ්ලම් එක. රීස්ටේට්මන්ට් of the decision problem in research time. ඒ කියන්නේ අපි අර හඳුනාගත්ත මැනේජ්මන්ට් ඩිසිෂන් ප්‍රොබ්ලම් එක රිසර්ච් ටර්ම් එකෙන් ආයි රීස්ටේට්මන්ට් කරන එක තමයි මාකටිං රිසර්ච් ප්‍රොබ්ලම් කියලා කියන්නේ. අපි ගත්තොත් ඩිසිෂන් මේකින් එකේ ආපු ප්‍රොබ්ලම් එක අපි රිසර්ච් ටර්ම්ස් වලට කන්වර්ට් කරනවා නම් ඒකට අපි කියන්නේ මාකටිං රිසර්ච් ප්‍රොබ්ලම් කියලා. එතනදී අපි මෙතනදී බලනවා what information should be provided in order to provide the decision information. ඒ කියන්නේ මොන information අපිට associate වෙනවද මේ ප්‍රොබ්ලම් එකේ කෝසස් අපි අන්ඩර්ලයින් කරගද්දි මොන ඉන්ෆෝමේෂන්ස්ද ප්‍රොවයිඩ් කරගන්නේ මොන ඉන්ෆෝමේෂන්ස්ද ඇසෝසියේට් වෙන්නේ කියන එක අපි මෙතනදී බලනවා. එතකොට ওই ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ මාකටිං රිසර්ච් ප්‍රොබ්ලම් එකක් ඩිෆයින් කර ගනිද්දි. එතකොට අපි කියනවා ඇත්තටම මාකටිං මැනේජර්ස්ලටයි රිසර්චර්ස්ලටයි cannot discover actual problems because they lack sufficiently detailed information. detailed informations නැති නිසා actualම problem එක discover කරගන්න බෑ. ඒ නිසා තමයි අපි කිව්වේ මෙතනදී iceberg principle එක අපි අපිට මේකෙදී උදව් වෙනවා. මොකද idea is that dangerous part of many marketing problem is neither visible. මාකටිං ප්‍රොබ්ලම් එකේ තියෙන ඩේන්ජරස්ම පාර්ට් එක අපිට විසිබල් වෙන්නේ නැහැ. ඒ වගේම ඒක මාකටිං මැනේජර්ස්ලා විසින් හඳුනාගන්නෙත් නැහැ. ඒ කියන්නේ දැන් මොකක් හරි මාකටිං ප්‍රොබ්ලම් එකක් ආවම ඒකේ තියෙන ඩේන්ජරස්ම පාර්ට් එක අපිට මතු පිටින් පේන්නෙත් නැහැ. ඒ වගේම මාකටර්ස්ලා විසින් අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්නෙත් නැහැ. If the submerged portions of the problem are omitted from the problem definition and subsequently from the research design, the decision based on the research may be less than optimal. ඒ කියන්නේ දැන් අපි problem එකෙන් මොන හරි part එකක් අයින් කරෝතින් ඒ කියන්නේ අපි problem එක define කරද්දී problem එකේ මොන හරි part එකක් අයින් කරෝතින් ඒක research decision එකට බලපානවා. ඒකෙද්දි අර රිසර්ච් එක බලාපොරොත්තු වෙනවට වැඩිය ඔප්ටිමල් බව අඩුයි කියලා තමයි අපි කියන්නේ. එතකොට defining the problem requires that unit of analysis and relevant variables to be denoted. එතකොට research problem එක දැන් require කරනවා analysis unit එකයි අදාළ variables උයි මොනවාද කියලා හඳුනා ගන්න. එතකොට unit of analysis unit එක කියලා කියන්නේ specify whether the information are collected about individuals, households, organizations, geographical area or objects. ඒ කියන්නේ අපි ඉන්ෆෝමේෂන් කලෙක්ට් කරන්නේ තනි මිනිස්සුන්ගෙන්ද. එහෙම නැත්නම් ගෘහ ඒ කියන්නේ ෆැමිලිස් වලද හවුස්හෝල්ඩ්ස් වලින්ද. එහෙම නැත්නම් ඕගනයිසේෂන් වයිස්ද. ඒ කියන්නේ ඕගනයිසේෂන් එක එහෙම ඩේටා කලෙක්ට් කරන. එහෙම නැත්නම් මොන හරි ජියෝග්‍රැෆිකල් ඒරියාස් පදනම් වෙලාද මොන හරි ඔබ්ජෙක්ට්ස් මත පදනම් වෙලාද. ඒ විදිහට අපි යුනිට් ඔෆ් ඇනලිසිස් එක හඳුනා ගන්නවා. දැන් අපි හිතන්නකෝ අපි කස්ටමර් සැටිස්ෆැක්ෂන් එක ගැන හොයනවා කියලා කොළඹ දිස්ත්‍රික් එකේ රෙස්ටෝරන්ට්ස් වල එහෙනම් අපේ යුනිට් ඔෆ් ඇනලිසිස් එක වෙන්නේ ඒ රෙස්ටෝරන්ට්ස් වලට යන තනි මනුස්සයෝ වෙන්න පුළුවන්. ඕක තමයි අපි යුනිට් ඔෆ් ඇනලිසිස් කියලා හඳුනාගන්නේ. ඊළඟට යුනිට් ඔෆ් ඇනලිසිස් එක අයිඩෙන්ටිෆයි කරගන්නවා. ඊට පස්සේ අපි ඕන කියන්නේ රිලෙවන්ට් වේරියබල්ස් මොනවාද කියලා අපි හඳුනා ගන්නවා. එතකොට අපි වේරියබල් එකක් කියන්නේ මොකක්ද කියලා බැලුවොත් අපි කියනවා වැලියු එකක් ඒ කියන්නේ වැලියු එකක් චේන්ජ් කරන වේරි කරන ඕනම එකක් වේරියබල් එකක් කියලා අපි කියනවා. වේරියබල් එකක් රිප්‍රසන්ට් කරනවා අපි කියනවා quality that can exhibit differences in value. වේරියබල් එකක් පෙන්නනවලු වැලියු එකේ ඩිෆරන්ස් එක ඒ වගේම usually in magnitude or strength magnitude එහෙම නැත්නම් strength එකක් තියෙනවා. ඊළඟට it may be said that
a variable generally is anything that may assume different numerical or category values. Numerical hari එහෙම නැත්නම් category values තියෙන. Example එකක් විදිහට ගත්තොත් attitudes towards airline may be a variable ranging from positive to negative. ඒකට airlines වල තියෙන attitude එක variable එකක් වෙන්න පුළුවන්. Each attributes of airline services such as safety, seat, comfort and baggage handling is a variable. එතකොට එයාලයින් සර්විස් එකට බලපාන ඕනම ඇට්‍රිබියුට් එකක් සේෆ්ටි සීට්ස් කම්ෆෝට් ඔය කියන හැම එකක්ම වේරියබල් එකක් වෙන්න පුළුවන් කියලා අපිට මේ එක්සැම්පල් එකේදී කියනවා. ඊළඟට අපිට කතා කරොත් මේ ස්ටැටිස්ටිකල් ඇනලිසිස් එකේදී වේරියබල්ස් අපිට කැටගරයිස් කරන්න පුළුවන් වර්ග දෙකකට. එකක් තමයි discrete variables අනිත් එක continuous variables. discrete variable කියලා අපි කියනවා takes whole number values and consists of distinct recognizable individual elements that can be counted. ඒ කියන්නේ count කරන්න පුළුවන් recognizable individual elements කියන එක තමයි discrete variable. උදාහරණයකින් මේක බැලුවොත් පවුලක ඉන්න ළමයි සංඛ්‍යාව, library එක තියෙන පොත් ප්‍රමාණය. ඕව තමයි discrete variable. සරලවම ගත්තොත් අපිට count කරගන්න පුළුවන්. ඊට පස්සේ continuous variable කියලා කියන්නේ can have an infinite number of values within a given range of values. values range එකක් දීලා තියෙද්දි infinite number of values තියෙනවා නම් ඒක continuous variable. උදාහරණයක් විදිහට sales අපිට ගන්න පුළුවන්. infinite number එකක් තමයි තියෙන. කියන්නේ ඒකේ value එක infinite number එකක් කියලා තමයි අපි කියන්නේ continuous variable වල. එතකොට අපිට ඊට අමතරව කෝසල් රිසර්ච් එකක ඩිපෙන්ඩන්ට් වේරියබල්ස් උයි ඉන්ඩිපෙන්ඩන්ට් වේරියබල්ස් උයි හම්බෙනවා කියලා කියනවා. එතකොට මේ ඉන්ඩිපෙන්ඩන්ට් වේරියබල්ස් ඩිපෙන්ඩන්ට් වේරියබල්ස් මේ කතන්දරේ මම theoretical framework 1 2 3 කියලා දාලා තිබුණානේ. ඒ තුනේ ඒ කියන්නේ ඒ රෙකෝඩින්ග්ස් තුනේ ඒ ටික ඇතුළත් වෙනවා. මොනවාද මොඩරේටින් ඉන්ටර්වෙනින්. එතකොට මේ රිසර්ච් ඔබ්ජෙක්ටිව්ස් ඊට පස්සේ theoretical framework එක ඔය කියන ටික මම ඒ දාපු මේ රෙකෝඩින්ග්ස් තුනේ ඇතුළත් වෙන. ඒතර මම ඒ තුන ආයිමත් රිපීට් කරන්නේ නැහැ. ඒකේ අර ප්‍රශ්නෙකට උත්තර ලියන්නේ කොහොමද ඒ ටික සේරම මෙතනදී කතා කරේ. එතකොට ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ මෙතනදී තියරි එකයි කන්සෙප්ට් එක කන්ස්ට්‍රක්ට් කියන ওই ටික. ওই ටික මම විස්තර කරන්නේ. එතකොට අර මම මේ ස්කිප් කරපු ටික අර රෙකෝඩින්ග්ස් තුනේ මම වෙනමම කරලා තියෙනවා. හරිද? එතකොට අපි ගත්තොත් තියරි එකක් කියන්නේ මොකක්ද කියලා අපි කියනවා තියරි එකක් ඩිෆයින් කරලා තියෙනවා එක එක විදිහට. එකක් තමයි a set of general principles that explains observed facts. Observed facts explain කරන general principles තමයි theory එකක් කියලා කියන්නේ. එහෙම නැත්නම් අපි කියනවා relationships providing a consistent and comprehensive explanation of a phenomenon. Phenomenon එක consistent comprehensive explanation එකක් දෙන relationships තමයි theory එකක් කියලා කියන්නේ. එහෙම නැත්නම් අපි සරලවම මේකේ තේරුම තමයි systematic and scientific explanation of relationship between observable and measurable variables. observe කරන්න පුළුවන් measure කරන්න පුළුවන් variables අතර තියෙන relationship එක explain කරන systematic scientific explanation එකක් තමයි. කියන්නේ measure කරන්න පුළුවන් observe කරන්න පුළුවන් variables අතර තියෙන relationship එක systematic විදිහට scientific විදිහට explain කරනවා නම් ඒක තමයි theory එකක් කියලා සරලවම කියන්නේ. එතකොට අපිට it has been commonly agreed කියලා මෙතනදී තියෙනවා theory must include interrelationship between the variables. ඊළඟට theory must also improve one's understanding of the non-unique phenomenon or help him make prediction about it. ඒ කියන්නේ කෙනෙක්ගේ understanding එක වැඩි කරනවා theory එකක් වගේ. ඒ වගේම ඒක ගැන prediction එකක් කරන්න ඒගොල්ලන්ට උදව් කරනවා. ඒ වගේම තමයි the theory must be interesting. theory එක interesting වෙන්න ඕන. ඊළඟට අපි කියනවා theories in general connect to එහෙම නැත්නම් directly link to concept. එතකොට theories directlyම link වෙනවලු concepts වලට.
concept එකක් කියලා අපි සරලවම කියනවා generally accepted collection of meanings about a class of objects, attributes or processes. මොන හරි processes ගැන, attributes ගැන, class of objects ගැන accepted collection meaning එකක් තමයි concept එකක් කියලා කියන්නේ. අපි කියනවා definition of variable relation based on agreement in the society. මොකක් හරි එකක මොනක් හරි variable එකක relationship එක based කරගෙන ඒ කියන්නේ society එකේ agreement එක based කරගෙන කරනවා නම් ඒක concept එකක් කියලා කියනවා. ඒවා they can be based on real phenomena. real phenomena එකක් මත based වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මොන හරි එකක meaning එක generalized idea එක වෙන්නත් පුළුවන්. generalized idea of something of meaning. මොන හරි meaning එකක් තියෙන generalized idea එකක් වෙන්නත් පුළුවන් මේ concept කියන එක. එතකොට මේ concepts වලට higher degree of concrete properties උත් තියෙනවා. ඒ වගේම තමයි higher degree of abstract properties උත් තියෙනවා. මේ concepts වලට concrete properties වගේම abstract properties උත් තියෙනවා කියලා අපි කියනවා. ඊළඟට අපි කතා කරනවා construct එක. construct එකක් කියලා කියන්නේ abstract non-observable concept that represents the different components of a theory. observe කරන්න බැරි abstract concept එකක් තමයි concept that represent the different components of a theory. theory එකක different components represent කරන abstract එකක් එහෙම නැත්නම් non observable concept එකක් තමයි construct එකක් කියලා කියන්නේ. possesses very less measurable and observable properties than a concrete concept. concrete concept එකත් එක්ක සලකා බලද්දී මේවට තියෙන්නේ ගොඩක් observe කරන්න බැරි, measure කරන්න බැරි ගතියක් කියලා තමයි අපි කියන්නේ construct වලට. ඊළඟට අපි කියනවා මේව ගොඩාක්ම nature එකෙන් in subjective manner in the nature එක ගත්තාම ගොඩක් මේවා subjective. ඒ වගේම තමයි researchers face many problems in defining and measuring the abstract concepts since they lack objective reference. එතකොට මේ ගොඩක් වෙලාවට researchers ලාට මේ problems define කරද්දී කියන්නේ මොකක් හරි ඒ කියන්නේ abstract concepts measure කරද්දී ඒවා define කරද්දී ඇත්තටම අපි කියනවා ගොඩාක්ම problems වලට මුහුණ පාන්න වෙනවා researchers ලාට. හරිද? ඊළඟට අපි මෙතනටම මම කතා කරනවා dimensions උයි indicators උයි. dimensions කියලා කියන්නේ මොනවාද කියලා බැලුවොත් අපි කියනවා theoretically defensible, mutually exclusive, specific aspect of the construct. construct එකකට අපිට construct එක theoretical defensible ඒ වගේම mutually exclusive specific aspect එකක් තමයි dimensions කියලා කියන්නේ. එතකොට construct එකකට dimensions දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. construct එකකට dimensions දෙකක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් market orientation කියන construct එකට අපිට තියෙන dimensions තුන තමයි customer, competitor, interfunctional කියන තුන. එතකොට මේවා අතර have no correlation එකක් නැහැ. ඒ වගේම තමයි මේවට වෙන වෙනම theoretical definitions තියෙනවා. මේවා theoretical defensive කියලා කියනවා. ඒ කියන්නේ මේ dimensions වලට තමන්ව define කරන්න පුළුවන් theoretical definitions තියෙනවා. අපි ඔයාලට මතක නම් මෙතනදී අර service quality කියන construct එකේ dimensions විදිහට අපි ගත්තා reliability, responsiveness, assurance, empathy, tangibles ඔය කියන ඒවා ටික. හරිද? එතකොට අර මම dimensions කතන්දරෙත් අර theoretical එකේ කතා කරනවා කොහොමද අපි denote කරන්නේ එහෙමයි කියලා. ඊළඟට indicators අපි කතා කරොත් indicators කියලා කියන්නේ observable and measurable behaviors or elements that consider the reflection of the domain of a variable the researcher wishes to study. variable එක
observable measurable behaviors තියෙන elements අපිට කියන්න පුළුවන් indicators කියලා. ඔයාලට මතක නම් අපි කරපු මේ service quality construct එකේ dimensions පහක් තිබුණා. ඒ dimensions වලට එක එක indicators තිබුණා. ඒ indicators අපි මේ පහම අයින්න 21ක් indicators පාවිච්චි කරා. අර අපිට දුන්න කොලේ ටික තියෙනවා. එතකොට construct එක service quality ඒකේ dimensions පහ තමයි reliability responsiveness assurance empathy tangibles කියලා කියන්නේ ආයිමත් ඒකෙන් බෙදලා තියෙන අර 21ක් තිබුණ ප්‍රශ්න වගේ තිබුණ ඒ ටික තමයි අපි indicators කියලා කියන්නේ. ඔයාලා research assignment එක කරද්දි මතක ඇති ඔයාලා අර Google form එකට දාන්න ගත්තේ තවත් literature කියන්නේ තවත් research එක මත පදනම් වෙලා ඒකේ තිබුණ indicators. ඒ indicators තමයි අපි කියන්නේ ඒ ඉන්ඩිකේටර්ස් තමයි අපි මෙෂර් කරන්නේ. ඒ ඉන්ඩිකේටර්ස් වලින් තමයි අපි අර Google survey එකට ඔයාලා රිසර්ච් අසයින්මන්ට් එකට questions හැදුවේ. එතකොට ওই ටික තමයි dimensions උයි ඊට පස්සේ indicators උයි කියලා කතා කරන්න තියෙන්නේ. ඊළඟට අපි කතා කරනවා theory and research කියන්නේ රිසර්ච් එකේ theory එකේ relationship එක. Characterizing the nature of the link between theory and research is by no means a straightforward matter. However, one of the issues that whether data are collected to test hypothesis or to build theories. ඒ කියන්නේ මෙතනදී අපි බලනවා අපි collect කරන data එක්කෝ අපි hypothesis test කරන්නද use කරන්නේ එහෙම නැත්නම් අලුත් theories build කරන්නද use කරන්නේ කියලා. ඔය කියන පදනම මත අපිට රිසර්චර්ස් වල approaches දෙකක් තියෙනවා ඉන්ඩක්ටිව් රිසර්ච් එකයි ඊළඟට ඩිඩක්ටිව් රිසර්ච් එකයි. හරිද? ඉන්ඩක්ටිව් රිසර්ච් එකේදී අපි කියන්නේ අපි data collect කරන්නේ theories build කරන්නද කියන එක තමයි බලන්නේ. theories build කරන්නද අපි data collect කරන්නේ නම් ඒක ඉන්ඩක්ටිව් රිසර්ච් එකක් කියලා තමයි අපි කියන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට සර් දුන්නා අපි දැන් තියරි එකක් ඩෙවලොප් කරනවලු all the crows are black හැම කපුටම කළු පාටයි කියලා. කොහොමද ඒක මත පදනම් වෙන්නේ කියලා because we see crows in ගම්පහ පිළියන්දලෝ any area are black. ඒ කියන්නේ අපි ඕනම තැනක දකින crows ලා black. ඒ නිසා අපි හැම කපුටෙක්ම කළු පාටයි කියලා තියරි එකක් ගොඩනගනවලු. ඕක තමයි සරලවම ඉන්ඩක්ටිව් රිසර්ච් එකක් කියලා කියන්නේ. ඊළඟට ඩිඩක්ටිව් රිසර්ච් එකක් කියලා කියන්නේ මොකක්ද බැලුවොත් අපි කියනවා based on the hypothesis we collect data collect data to test hypothesis මෙතනදී අපි කරන්නේ අපි කරා ඒ කියන්නේ අපි data collect කරලා ඒකෙන් අපි කරන්නේ hypothesis එකක් test කරන එක. එහෙනම් ඒවා ඩිඩක්ටිව් රිසර්ච්. එතකොට අපි රිසර්ච් assignment එකේ කරේ ඩිඩක්ටිව් type එකේ රිසර්ච් එකක්. මොකද අපි කරේ data collect කරලා ඒවෙන් hypothesis test කරන්න තමයි අපි ගත්තේ. එහෙනම් අපි කියනවා ඒ කියන්නේ අපි hypothesis එක test කරන data collect කරනවා නම් ඒවා deductive researchers කියලා. එතකොට අපි කියනවා මේ inductive එකයි deductive එකයි තමයි theory එකේ research එකේ linkage එක කියලා. ඊළඟට අපි මේ induction එක deduction එක මේ approaches ටික කතා කරගෙන යනවා. ඉන්ඩක්ෂන් අප්‍රෝච් එකේදී බැලුවොත් අපි කිව්වා ඉන්ඩක්ෂන් අප්‍රෝච් එකේදී කරන්නේ අලුත් තියරි එකක් බිල්ඩ් කරනවා. එතකොට අපි ඔබ්සර්වේෂන්ස් කරලා පැටර්න්ස් හඳුනාගෙන ටෙන්ටේටිව් හයිපොතෙසිස් වලින් තියරි එකක් ඩෙවලොප් කරනවා. මේකෙදී අපි බැලුවොත් මොනවාද තියෙන ෆීචර්ස් කියලා gaining and understanding of human activities. සමහරවිට අපි human activities ගැන ලොකු අවබෝධයක් gain කරගන්නවා වෙන්න පුළුවන්. ඒ වගේම මේවා සාමාන්‍යයෙන් qualitative in nature. මේවා qualitative කියලා තමයි කියන්නේ qualitative data මත තමයි පදනම් වෙන්නේ. ඒ වගේම මේකෙදී අපි qualitative data පාවිච්චි කරනවා. ඒ කියන්නේ qualitative methods පාවිච්චි කරනවා data collect කරන්න. focus group interviews ඒ වගේම in-depth interviews වගේ ඒවා. ඒ වගේම මේවට තියෙන flexible structure එකක්. මොකද random sampling එකක් නැහැ. structured questionnaire එකක් නැහැ. population එකක් හරියටම define කරන්න බෑ. ඊට පස්සේ variables change වෙනවා, samples change වෙනවා. ඒ නිසා මේවා flexible කියලා කියනවා. ඒ වගේම තමයි less concerns with the need to generalize. Finding of the sample is not generalizing to the population. population එකක් generalize කරන්න අමාරුයි මේකේ sample එකේ findings වලින්.
ඊළඟට ඩිඩක්ටිව් අප්‍රෝච් එකට ගියොත් අපි වෙන්නේ තියරි එකකින් අපි හයිපොතෙසිස් ඩෙවලොප් කරලා ඒක අපි ඩේටා කලෙක්ට් කරලා ඔබ්සර්ව් කරලා ඒකෙන් අපි කන්ෆර්මේෂන් එකකට එනවා. එතකොට මේකෙදී අපි කියන්නේ වෙරිෆිකේෂන් එකකින් කන්ක්ලූෂන් එකකට එනවා කියලා. මේකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා අපි බැලුවොත් එහෙම emphasize on scientific principles. scientific principles මත තමයි පදනම් වෙන්නේ. ඒ කියන්නේ observe කරලා මොන හරි දෙයක් develop කරලා ඒක verify කරගෙන ඒකෙන් conclusion එකකට එනවා. ඊළඟට explain causal law association between two or more construct දෙකක් හෝ ඊට වැඩි ඒ කියන්නේ ඊට වැඩි ප්‍රමාණයක් ඒ කියන්නේ variables එහෙම නැත්නම් construct ඒව වැඩි constructs දෙකක් හෝ ඊට වැඩි වැඩි ඒ කියන්නේ constructs දෙකක් හෝ ඊට වඩා වැඩි කිහිපයක් මත අපි causal එහෙම නැත්නම් ඒ දෙක ඒවේ අතර තියෙන relationship එක explain කරනවා. ඊළඟට මේක ස්ට්‍රක්චර්ඩ් අප්‍රෝච් එකක්. අපි කියනවා ඒකදී පාවිච්චි කරනවා රැන්ඩම් සාම්ප්ලින් මෙතඩ් එක, සාම්ප්ලින් ෆ්‍රේම් එකක් ඩිෆයින් කරනවා, ස්ට්‍රක්චර්ඩ් ක්වෙස්චනයර් එකක් අපි පාවිච්චි කරනවා. හරිද? ඒ වගේම තමයි අපි මෙතනදී කලෙක්ට් කරන්නේ quantitative data. ඒතකොට මෙතනදී අර දැන් අපි කරේ quantitative data නේ කලෙක්ට් කරේ. අපි Google form එකක් දාලා අපි structured questionnaire එකක් දීලා අපි data collect කරගත්තා. එහෙනම් අපි ඒ කරේ quantitative data. ඒක නිසා තමයි මම කිව්වේ deductive approach එකක් තමයි අපි අපේ research assignment එකේදී use කළේ. හරිද? ඊළඟට අපි කියනවා operationalization of concepts to ensure clarify of definitions. එතකොට major difference එක. ඒ කියන්නේ අපි අරකින් ඒ කියන්නේ ඉන්ඩක්ටිව් එකේදී ගත්තොත් මේජර් ඩිෆරන්ස් එකක් තමයි මේ ඔපරේෂනලයිසේෂන් එක. ඔපරේෂනලයිසේෂන් කියන එක අපි ඩිඩක්ටිව් අප්‍රෝච් එකේදී පාවිච්චි කරනවා. ඒක අපි පාවිච්චි කරන්නේ ඩෙෆිනිෂන්ස් වල ක්ලැරිටි එක එන්ෂුවර් කරන්න. ඊළඟට අපිට කියනවා theory guides and influence the collection and analysis of data. theory එක guide කරන ඒ වගේම influence කරනවා data collect කරන්නයි analysis කරන්නයි. ඒ වගේම තමයි research is done in order to answer questions posed by theoretical consideration. theoretical consideration එකකින් pose කරන questions වලට answer කරන්න research එකක් අපි කරනවා කියලා කියනවා. ඕක තමයි. එතකොට අපි තියරි එකයි රිසර්ච් එකයි අතර සම්බන්ධය රිලේෂන්ෂිප් එක කතා කරන්නේ. එතකොට මං ඉස්සෙල්ලා කිව්වා වගේ තියරි එකක් ජෙනරේට් කරන්න නම් ඉන්ඩක්ෂන් එක, තියරි එකක් තියෙන තියරි එකක් ටෙස්ට් කරන්න නම් අපි පාවිච්චි කරන්නේ ඩිඩක්ෂන් අප්‍රෝච් එක. ඊළඟට අපි කියනවා both of these connections between theory and research carry with them the implication that is possible to collect observations in a manner that is influenced by pre-existing theories. Moreover, theoretical terms that are not directly amenable to observations are not considered genuinely scientific. They must be susceptible to the rigorous of observation. ඒ කියන්නේ සමහරලාට අපි අර තියෙන්න පුළුවන්නේ ඔබ්සර්ව් කරන්න බැරි ඒ වගේම මෙෂර් කරන්න බැරි ඒවා එතකොට අපි කියනවා මෙතනදී සමහරලාට තියරි එකේයි රිසර්ච් එකේයි කනෙක්ෂන් එක කැරි කරගන්න පුළුවන් implication that is possible to collect observations. සමහරලාට ඔබ්සර්වේෂන්ස් කලෙක්ට් කරගන්න පුළුවන් වෙන ඉම්ප්ලිකේෂන්ස් මත මේක පදනම් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහරලාට ඔබ්සර්ව් කරන්න බැරි, මෙෂර් කරන්න බැරි ඒව මත මේක පදනම් වෙන්න පුළුවන් කියලා. ඊළඟට අපි කතා කරනවා the role of theory in applied marketing research. එතකොට research task එක අපි බැලුවොත් අපිට කියනවා conceptualizing and identifying key variables. key variables මොනවාද කියලා conceptualize කරලා identify කරනවා නම් research task එක ඒකට theory එකේ role එක තමයි provides a conceptual foundation and understanding of the basic processes underlying the problem situation. අපි ගත්තොත් understand the variables ඊළඟට ඒගොල්ලන්ගේ relationships මොනවාද ඊට පස්සේ research design එකට බලපාන variables මොනවාද ඒ කියන්නේ impact කරන variables මොනවාද කියන එක theory එකෙන් provide කරනවා. ඊට පස්සේ research task එක අපේ වුණොත් operationalizing the key variables operationalizing නම් අපිට role එකේ ඒ කියන්නේ
තියරි එකේ රෝල් එක තමයි theoretical construct can suggest independent and dependent variables occurring naturally in the real world. එතකොට මේකෙදි තියරි එකේදී construct කරලා දෙනවා ඒගොල්ලන්ට. ඒ කියන්නේ ඒගොල්ලන්ට suggest කරනවා independent වගේම dependent variables. එතකොට මෙතනදී අපි කියනවා abstract නම් fast research එක literature එකේදී තියෙන ඒ කියන්නේ අපි දැන් abstract ඒ කියන්නේ අපි measure කරන observable එකක නම් අපිට කියනවා partner researchers වල partner literature අපිට guide කරනවලු අපේ මේ indicators අපේ measurements කියන ඒවා අපිට develop කරගන්න. ඒ වගේම තමයි මම කිව්වා වගේ suggest කරනවා independent dependent variables අපිට operationalization එකට ඕන විදිහට. ඊළඟට රිසර්ච් ඩිසයින් එකක් සිලෙක්ට් කරගත්තී. රිසර්ච් ඩිසයින්ස් මොනවද බැලුවොත් අපිට තියෙනවා බේසික් ඩිසයින්ස්, එක්ස්ප්ලොරේටරි එක, එක්ස්ප්ලනේටරි එක, ඒ වගේම කෝෂල්, ඒ වගේම ඩිස්ක්‍රිප්ටිව්. ඔය කියන ඒවා තමයි අපිට රිසර්ච් ඩිසයින්ස් තියෙනවා. ඔය ටික අපිට ඉස්සරහට හම්බෙනවා. එතකොට රිසර්ච් ඩිසයින් එක සිලෙක්ට් කරගද්දී තියරි එකේ රෝල් එක මොකක්ද බැලුවොත් define whether causal or descriptive design should be designed. ඒ කියන්නේ අපි තෝරගන්න ඕනි causal research එකක්ද, descriptive research එකක්ද, exploratory research එකක්ද කියන එක අපිට තෝරගන්න අපිට උදව් කරනවා මේ theories. ඊළඟට selecting a sample. අපිට sample එකක් select කරන්න ඕනි නම් theoretical frame එක අපිට useful වෙනවා. අපේ population එක define කරද්දී ඒ වගේම respondents ලා qualify කරන්න ඕනි variables suggest කරද්දී ඊට පස්සේ quotas impose කරද්දී ඊට පස්සේ population stratify කරන populations මොන හරි ඒ කියන්නේ අපි ඒවෙන් මොන හරි population එක කඩලා අපි ඒවෙන් sample select කරගන්නවා නම් ඒවට ඕනි theoretical frame එක දෙනවා මේ theories මගින්. එතකොට sample එකක් select කරගන්න theories අපිට උදව් කරනවා. ඊළඟට analyzing and interpreting data. අපේ රිසර්ච් ටාස්ක් එක අපේ data analyze කරලා interpret කරන්න නම් the theoretical framework ඒ කියන්නේ අර conceptual model එක research questions hypothesis ඕවා අපිව guide කරනවලු selection of a data analysis strategy and interpretation of results අපේ data analysis එක කොහොමද ඒ කියන්නේ මොන වගේ data analysis එකක්ද මොන data analysis strategy එකක්ද අපි තෝරගන්නේ කියන එක results interpretation කරන්නේ කොහොමද කියන එකට අපිට මේ theoretical framework එක theory එක ලොකු role එකක් කරනවා අපේ data analyze කරද්දී interpret කරද්දී ඊට පස්සේ integrating finding the findings obtained in the research project can be interpreted in the light of previous research and integrated with the existing body of knowledge එතකොට theory එක මගින් ඒ කියන්නේ කලින් තිබුණ previous researchers මගින් අපේ finding එක තව interpret කරන්න පුළුවන්. ඒ කියන්නේ තව ඒ කියන්නේ හොඳට interpret කරන්න පුළුවන් අපේ research project එක පරණ researchers මගින්. ඒ වගේම තමයි දැනට තියෙන existing knowledge එක තවත් integrate කරනවා මේ theory එක මගින්. ඔය ටික තමයි අපිට තියෙන්නේ අපි කතා කරොත් මොනවාද research ටාස්ක් එකයි රිසර්ච් ටාස්ක් වලට තියරි කොහොමද බලපාන්නේ කියන එක මත. එතකොට it becomes theory එක අපිට දෙනවා evident at this stage that to arrive at good solutions හොඳ solutions වලට arrive කරන්න අපිට උදව් වෙනවා. ඒ වගේම තමයි අපිට identify කරාම හරියටම variables මොනවාද කියලා ඊළඟ step එක තමයි අපිට elaborate the network of association among the variables so that relevant hypothesis can be developed. දැන් මුලින්ම අපි solution එක අපි ගේනවනේ arrived at solution to the problem one should correctly identify the problem first. ඒ කියන්නේ මුලින්ම අපේ research problem එක identify කරගන්න ඕනේ. ඊළඟට මොනවාද variables ඒකට contribute කරන්නේ මොන variables ද contribute කරන්නේ කියන එක අපි identify කරගන්න. එතකොට variables identify කරාට පස්සේ අපි ඒක ඒවා අතර තියෙන network එක එහෙම නැත්නම් ඒවා අතර තියෙන relationship එක හඳුනාගෙන ඒවට අනුකූලව hypothesis develop කරන්න ඕනේ. එතකොට from the theoretical framework then testable hypothesis can be developed to examine whether the theory formulated is valid or not. එතකොට theoretical framework එක හදාගත්තට පස්සේ තමයි අපි hypothesis develop කරන්නේ. ඒ hypothesis තමයි අපි පාවිච්චි කරන්නේ ඒවා valid ද නැද්ද කියලා බලන්න. ඊළඟට ආයිමතර research objectives ඒ ටික තියෙනවා.
ඒ ටික මම අතන මේ අනිත් ඒ කියන්නේ අර රෙකෝඩින්ස් ටිකේ කතා කරලා තියෙන ඒ නිසා මේකයි ඒ රෙකෝඩින් එකයි දෙක එකිනෙකට බැලුවම ඔයාලට තේරෙනවා. හයිපොතීසිස් උත් මම ඒකේ කතා කරා. ඊළඟට මේ ටික තියෙන්නේ ඒ ටිකම. එතකොට ඔයාලට මේ රෙකෝඩින් එකත් එක්ක අර තියරිටිකල් ෆ්‍රේම්වර්ක් 1 2 3 කියලා දාලා තියෙන තුන මේ ටික සේරම බැලුවම ඔයාලට ඒ සෙකන්ඩ් ලෙසන් එකේ මොනවද තියෙන්නේ කියලා ක්ලියර් අයිඩියා එකක් එනවා. මොන හරි තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් අහන්න.